Knowledge is power, information is liberating, and education is the premise of progress in everything we do, in every family. These were the wise words of Kofi Annan, the 7th Secretary General of the United Nations. So ladies and gentlemen, boys and girls, we need to seek knowledge at every chance we get, at every opportunity we meet, and then only we can succeed and emerge victorious in this journey of life. ඉතින් මේ දැනුම සොයාගෙන නොනවතින ගමනේ අපි තවත් එක් මන්සන්ධියකට තමයි ඇවිල්ලා ඉන්නේ. අපි ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ආරම්භ කරන්නටයි සූදානම් වන්නේ. But before we dive right into the questions, first let's find out who our little contestants are for today. වසර 42ක් පුරාවට දැයේ දූදරුවන්ට දැනුම බෙදා දුන් සතර ආයතනයත් එක්ක තමයි අපි ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ඔබට ගෙන එන්නේ. ඉතින් සතර ආයතනයට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් අපි ආරම්භ කරන්නටයි සූදානම් වන්නේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන. ඉතින් ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ ප්‍රධාන ප්‍රශ්න වට දෙකක් තිබෙනවා. නමුත් ඒ ප්‍රධාන ප්‍රශ්න වට දෙකට අවතීන වන්නට මත්තෙන් අපි පවත්වනවා අපේ තෝරා ගැනීමේ වටය. නැත්නම් අපේ සිලෙක්ෂන් රවුන්ඩ් එක. ඉතින් මේ සිලෙක්ෂන් රවුන්ඩ් එකෙන් තමයි අපේ පළමු ප්‍රශ්න වටේ මුලින්ම ප්‍රශ්න වලට උත්තර දෙන්නේ කවුද කියලා අපි තෝරගන්නේ. ඉතින් අපි බලමු අපේ තෝරා ගැනීමේ වටේ පවත්වන්නේ කොහොමද කියලා. ඒ වගේම තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාවට ලකුණු 5ක් අතැතිව තමයි පළමු ප්‍රශ්න වාටියට අවතීර්ණ වන්නේ. වගේම දෙවෙනියට ලකුණු 4කුත්, තුන්වෙනියට ලකුණු 3ක්, හතරවෙනියට ලකුණු 2ක් සහ පස්වෙනියට 1 ලකුණකුත් හිමි වෙනවා. අපි බලමු එහෙනම් අපේ සිලෙක්ෂන් රවුන්ඩ් එක අපි පවත්වන්නේ කොහොමද කියලා. All right, so we are ready to get started with our selection round. We have all our 6 contestants, our little boys and girls, ready at their computers to get started with the selection round. So this is how the selection round is going to work. You see this television screen right over here, right? So we will show you 4 photographs, and these 4 photographs will be named A, B, C and D. අපි මේ රූපවාහිනිය ඉදිරියේ ඔබට චාරුප හතරක් පෙන්වනවා. ඒ චාරුප හතර A, B, C සහ D කියලා නම් කරලා තියෙනවා. අපි ඔබට තප්පර 15ක විතර කෙටි කාලයක් ලබා දෙනවා. ඔබ හොඳට මතකේ තබා ගන්න ඕනේ A කුමක්ද, B කුමක්ද, C කුමක්ද සහ D කුමක්ද කියලා. ඔබට ලැබෙන කාලය අවසන් වුණාට පස්සේ අපි මේ චාරුප හතරෙහි අනුපිළිවෙල වෙනස් කරනවා. So we're gonna shuffle these 4 photographs after your 15 seconds are up. And what you need to do is as fast as you can in your computer screen that's right in front of you, you need to put these 4 photographs back in its original order. And then you have to press submit. And the person who does this the fastest will be the winner of this selection round. මුලින්ම මේ ඡායාරූප හතර මුලින් තිබූ අනුපිළිවෙලට සකස් කරන දරුවා තමයි තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාව බවට පත්වන්නේ. හැමෝටම තේරෙනවද? All right, so if all of you are ready, you can touch your screen once and log into the system so that we can start our selection round. එකසරක් screen එක touch කරලා log වෙන system එකට. හොඳයි, අපි දැන් ඔබට මේ රූපවාහිනිය ඉදිරියේ ඡායාරූප හතරක් පෙන්වනවා. A, B, C සහ D ඔබ හොඳට මතක තබා ගන්න ඕනේ. ඔබට තප්පර 15ක් ලැබෙනවා. A කුමක්ද, B කුමක්ද, C කුමක්ද සහ D කුමක්ද කියලා හොඳට බලන්න රූපවාහිනී තිරය. හොඳට මතක තබා ගන්න A, B, C, D කුමක්ද කියලා. A හාව, B මුවා, C ලේනා, D මාළුව. හොඳට මතක තබා ගන්න A, B, C, D නිවැරදි අනුපිළිවෙල. All right, so your 15 seconds is up. So we are going to shuffle these 4 photographs. හොඳයි. මෙන්න shuffle කරපු photographs හතර. So as fast as you can in your computer screen, put these 4 photographs in its original order. What A was, what B was, what C was and what D was. And as soon as you finish, you need to press your submit button. All right, so everyone has successfully submitted all their answers in our selection round at ITN Satra Smart Mind Quiz program. We are going to go in for a short commercial break, but when we get back, you will see who the winner is of our selection round. So stay with us, we'll be back.
Welcome back. You're here with us at the ITN Smart Mind quiz program, and we just concluded our selection round and I have with me the results. But before I reveal the winner of the selection round, on this television screen you will see the answers to our selection round and how the children should have submitted their answers. So this in fact is the correct order in which the children submitted their answers. I think may අනුපිළිවෙල නිවැරදිව ඒගොල්ලන්ගේ පරිගණක තිරේ මාක් කළා ඒ ක්‍රියාවලිය ඉක්මනින්ම කළා අපේ හිමන්දි දුව තමයි ලකුණු පහකුත් අරගෙන තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකයා බවට අද දිනේ පත් වෙලා තියෙන ඉතින් හිමන්දි දුවට තමයි පළමු ප්‍රශ්න වාටේ මුලින්ම ප්‍රශ්නවලට උත්තර දෙන්න අවස්ථාව හිමිවන්නේ ඒ වගේම ලකුණු පහක් හිමි කරගෙන තියෙනවා ඇය දෙවෙනි ස්ථානයේ ඉන්නවා නිසිනි දුව නිසිනිට ලකුණු හතරක් එකතු කරගෙන තියෙනවා නිසිනි තමයි දෙවෙනි ස්ථානයට ඇවිල්ලා ඉන්නේ අපේ තෝරා ගැනීමේ වටේ මිළඟට ඉන්නවා අපේ නිතින්දු පුතා තමයි තුන්වෙනි ස්ථානයට ඇවිල්ලා ඉන්නේ ඔහුට ලකුණු තුනක් හිමි වෙනවා මිළඟට ඉන්නවා හතරවෙනි ස්ථානයේ අපේ තිනුලි දුව තිනුලිට හම්බ වෙනවා ලකුණු දෙකක් අපේ තෝරා ගැනීමේ වටෙන් මේ වගේම පස්වෙනි ස්ථානයට ඇවිල්ලා ඉන්නේ අපේ සෙනිතු පුතා සෙනිතුට එක ලකුණක් හිමි වෙනවා තෝරා ගැනීමේ වටයට ඒ වගේම 6 වෙනි ස්ථානයට ඇවිල්ලා ඉන්න අපේ සෙනුක පුතා සෙනුකට අපි තෝරා ගැනීමේ වටේට ලකුණු හිමිවන්නේ නැහැ. නමුත් ඊළඟ ප්‍රශ්න වාට දෙකේදී අපි බලමු සෙනුක කොහොමද උත්තර දෙන්නේ කියලා. හොඳයි ඉතින් අපේ හිමන්දි දුව තමයි ලකුණු පහකුත් අරගෙන අපේ තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකයා බවට පත් වෙලා තියෙන. ඉතින් අපි එහෙනම් බලමු ඊළඟට අපේ පළමු ප්‍රශ්න වාටේට අපි අවතින්නවන්නේ කොහොමද අපි පළමු ප්‍රශ්න වාටේ ප්‍රශ්න වලට අපේ පුංචි දුව දරුවන් කොහොමද උත්තර දෙන්නේ ඕන කියලා බලලා ඉමු. හොඳයි අපේ ITN Smart Mind වැඩසටහනේ පළමු ප්‍රශ්න වටේ පටන් ගන්න තමයි අපි දැන් සූදානම් වන්නේ. ඉතින් අපේ හැම දුවල පුතාලා හැම දිනෙකටම අපේ පළමු ප්‍රශ්න වටේ ප්‍රධාන ප්‍රශ්න තුනක් හිමි වෙනවා. ඉතින් අපේ තෝරා ගැනීමේ වටේ ජයග්‍රාහකාව අපේ හිමන්දි දුවට තමයි මුලින්ම ප්‍රශ්න කට්ටලයක් තෝරා ගැනීමේ අවස්ථාව හිමිවන්නේ. ඉතින් ප්‍රශ්න කට්ටල 6ක් තියෙනවා. මේ ප්‍රශ්න කට්ටල 6න් ඔයා කැමති ප්‍රශ්න කට්ටලයක් ඔබට තෝරා ගන්න පුළුවන්. ප්‍රධාන ප්‍රශ්න තුනක් තියෙනවා. මීට අමතරව අතිරේක ප්‍රශ්න දෙකකුත් තියෙනවා. නමුත් හොඳට මතක තබා ගන්න ඕනේ මේ අතිරේක ප්‍රශ්න දෙක උත්තර ලබා දෙන්න ඔබට අවස්ථාව හිමිවන්නේ පළමු ප්‍රශ්නයත් තුන්වෙනි ප්‍රශ්නයත් අවසානයේදී පමණයි. ඒ වගේම විශේෂත්වයක් තියෙනවා අපේ මේ අතිරේක ප්‍රශ්න දෙකට ඔබට වැඩි ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් හරියට උත්තර දුන්නොත්. හැබැයි ඒ වගේම මතක තබා ගන්න ඕනේ උත්තරේ වැරදුනොත් ඒ ලකුණු 20ක් හෝ 30ක් ඔබට අහිමි වෙන්නත් පුළුවන්. ඒ වගේම පළමු ප්‍රශ්නයේ ලකුණු 5කුත් දෙවෙනි ප්‍රශ්නයේ ලකුණු 10ක් ඒ වගේම තුන්වෙනි ප්‍රශ්නයේ ලකුණු 15ක් හිමි වෙනවා හරියට උත්තර දුන්නොත්. ඉතින් ඔගොල්ලෝ ඔක්කොටම හොඳට තේරුණාද කොහොමද ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ කියලා පළමු ප්‍රශ්න වාටේ. හොඳයි එහෙනම් අපේ හිමන්දි දුව සූදානම් නම් අපිට පුළුවන් වා කැමති මොන ප්‍රශ්න කට්ටලෙද කියලා කිව්වොත් අපිට පළමු ප්‍රශ්න වාටේ පටන් ගන්න පුළුවන්. මම තෝරගන්නේ පළවෙනි ප්‍රශ්න කට්ටලේ. පළවෙනි ප්‍රශ්න කට්ටලේ තමයි අපේ හිමන්දි දුව තෝරගන්නේ. අපි එහෙනම් බලමු හිමන්දි හොඳට හිතලා බල උත්තර දෙන්න ඕනේ. ඔබට ලැබෙන පළමු ප්‍රශ්නය මෙන්න. ටං ටං ලෙස හඬ නගන සතා වන්නේ ඒ ලේ නාය බී ගෝ නාය සී මුආය. ඔබට තප්පර 10ක් ලැබෙනවා. බී බී කියලා තමයි අපිට හිමන්දි උත්තර දෙන්නේ. අපි බලමු හිමන්දිගේ උත්තරේ හරිද කියලා. උත්තර තමයි හිමන්දි අපිට ලබා දීලා තියෙන්නේ ලකුණු තවත් 5ක් එකතු කර ගන්නවා. ඒ වගේම දැන් හිමන්දිට අවස්ථාව තිබෙනවා ඔබ කැමති නම් අතිරේක ප්‍රශ්නයක් වෙත යමු. ඔබ කැමති නම් එක ගන්න පුළුවන් නැත්නම් දෙක ගන්න පුළුවන්. හොඳට හිතලා බලලා උත්තර දෙන්න ඕනේ. කැමතිද අතිරේක ප්‍රශ්නයක් ගන්න? කැමති. හොඳයි. එකද දෙකද? එක්තරාවන්. හොඳයි. පළවෙනි අතිරේක ප්‍රශ්නය තමයි හිමන්දි තෝරගන්නේ. එහෙනම් අපි බලමු ඔබට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා. ශ්‍රී ලංකාව හැඳින්වීමට අතීතයේ විවිධ ජාතීන් භාවිත කළ නමක් නොවන්නේ ඒ සිලෝන් බී සෙරන්ඩිබ් සී සෝබෝන්. සී සී කියලා තමයි අපිට උත්තරේ දෙන්නේ. තවත් අපර 6ක් තියෙනවා. අපි බලමු හිමන්දිගේ උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා ලකුණු 20ක් එකතු කර ගන්නවා. ඉතමත් හොඳට අපිට දැනට උත්තර දීලා තියෙනවා හිමන්දි. එහෙනම් ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය මෙන්න. ලංකාවේ ප්‍රථම වරට කුළුණු නැති පාලමක් ඉදි කරන්නේ ඒ මහවැලි ගඟ හරහාය බී නිල්වලා ගඟ හරහාය සී කැලණි ගඟ හරහාය. ඔබට තප්පර 10ක් තියෙනවා. මේ බී බී කියලා තමයි හිමන්දි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු හිමන්දිගේ උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර නෙමේ මේ අවස්ථාවේදී අපිට ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර වන්නේ සී. ඒ කියන්නේ කැලණි ගඟ හරහා තමයි අපිට ඔබ නිවැරදි පිළිතුර ලබා දුන්නා නම් ලබා දිය යුත්තේ. ඉතින් ඔබට ලකුණු හිමිවන්නේ නැහැ මෙම දෙවැනි ප්‍රශ්නයට. එහෙනම් සූදානම්ද ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නට?
හොඳයි එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න අහසින් වැටෙන එක දිය බිඳකුදු මුහුදට ගලා යාමට ඉඩ නොදෙනු යන ප්‍රකාශය කළේ ඒ මහසෙන් රජතුමාය බී මහා පරාක්‍රම බාහු රජතුමාය සී ධාතුසේන රජතුමාය බී බී කියලා අපිට ඉක්මනට උත්තරේ දෙනවා අපි බලමු තව තප්පර 6ක් තියෙනවා කාලේ ඉවරුනාම හරි උත්තරේ ද අපිට දීලා තියෙන්නේ කියලා බලමු ලබා දීලා අපිට තවත් හිමන්දි ලකුණු 15ක් එකතු කර ගන්නවා. තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. දෙවනි අතිරේක ප්‍රශ්නය. කැමතිද ලබා ගන්න? කැමති. හොඳයි. ඉතමත් කොන්ෆිඩන්ට්ව අපිට උත්තර දෙනවා. අපි බලමු එහෙනම් හිමන්දිට ලැබෙන දෙවනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා. 1815 දී උඩරට ගිවිසුම අත්සන් කිරීමට පෙර එසවූ ඉංග්‍රීසි කොඩිය ඇද පහත දමා සිංහල කොඩිය ඔසවන ලද්දේ ඒ හික්කඩුවේ ශ්‍රී සුමංගල හිමි විසිනි බී වාරියපොළ ශ්‍රී සුමංගල හිමි විසිනි සී මිගෙට්ටු වත්තේ ගුණානන්ද හිමි විසිනි තප්පර 10ක් තියෙනවා බී කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ තව තප්පර 5ක් තියෙනවා බලමු හරිද උත්තරේ කියලා නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා ඉතාමත් සාර්ථකව තවත් ලකුණු 30ක් එකතු කර ගන්නවා. ඉතින් හිමන්දිගේ ප්‍රශ්න ටික ඉවර වෙනකොට හිමන්දට තියෙනවා දැන් ලකුණු 75ක් බොහොම හොඳට උත්තර දුන්නා. මීළඟට ඉන්නවා අපේ නිසිනි දුව. නිසිනි කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? දෙවන ප්‍රශ්න කට්ටලේ. නිසිනි තෝරගන්නවා දෙවනි ප්‍රශ්න කට්ටලේ නේද? හොඳයි. එහෙනම් නිසිනි දන්නවා කොහොමද උත්තර දෙන්න ඕනේ අතිරේක ප්‍රශ්න ලැබෙන්නේ කොහොමද කියලා දන්නවා. අපි බලමු එහෙනම් නිසිනිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. කෙකර ගෑම කරන්නේ ඒ කොරවක්කන්්‍ය බී කිකිලියන්්‍ය සී ඇටි කුකුලන්්‍ය ඔබට තප්පර 10ක කාලයක් තියෙනවා ඒ ඒ ඒ කියලා තමයි නිසිනි අපිට උත්තර දෙන්නේ අපි බලමු නිසිනි උත්තර හරිද නිවැරදි පිළිතුර නෙමෙයි නිසිනි අපිට ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර වන්නේ බී ඒ කියන්නේ කිකිලියන් තමයි නිවැරදි පිළිතුර වන්නේ දැන් නිසිනි කැමතිද අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න හොඳයි අතිරේක එකද දෙකද එක පළවෙනි අතිරේක ප්‍රශ්නය තමයි නිසිනි තෝරගන්නේ අපි බලමු එහෙනම් නිසිනිට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා වැසි වසින විට හෝ වැසි වැටීමට පෙර හෝ පොළොවේ සිටින අපට ඒ විදුලි කෙටීම දකින විටම ගෙරවීම ඇසෙයි බී විදුලි කෙටීමට පෙර ගෙරවීම ඇසෙයි සී විදුලි කෙටීම පළමුව පෙනෙයි ගෙරවීම පසුව ඇසෙයි බී බී කියලා තමයි නිසිනි අපිට උත්තරේ දෙන්නේ අපි බලමු කාලේ ඉවර වෙනකොට නිවැරදි පිළිතුර කුමක්ද කියලා. ඔබ අපිට දීලා තියෙන නිවැරදි උත්තරේ නෙවෙයි නිවැරදි උත්තරේ සී විදුලි කෙටීම පළමුව පෙනේ ගෙරවීම පසුව ඇසේ තමයි නිවැරදි පිළිතුර වන්නේ. ඉතින් ඔබට ලකුණු 20ක් අඩු වෙනවා. මොකද මේක අතිරේක ප්‍රශ්නයක්. අපි බලමු එහෙනම් ඔබ සූදානම් නම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මොකක්ද කියලා. මැලේසියාව තායිලන්තය වැනි රටවල් පිහිටා ඇත්තේ ඒ ශ්‍රී ලංකාවට නැගිනහිරින්ය බී ශ්‍රී ලංකාවට බටහිරින්ය සී ශ්‍රී ලංකාවට උතුරින්ය තප්පර 5යි ඒ ඒ ඒ කියලා තමයි නිසිනි අපිට උත්තර දෙන්නේ බලමු මෙවැනි පිළිතුර තමයි අපිට ලබා දීලා තියෙන්නේ ඉතින් නිසිනිට දෙවෙනි ප්‍රශ්නෙට ලකුණු 10ක් හිමිවනවා ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න උතුරෙන් හැඩි දෙමළුය දකුණෙන් ගොළු බුහුදය ඉතින් මා කෙසේ අතපය දිග හැර නිදා ගන්නෙම් දැයි පැවසුවේ ඒ දුටු ගැමුණු කුමාරයාය බී පණ්ඩු කාබේ කුමාරයාය සී මද්දුම බණ්ඩාර ළමා වීරයාය තප්පර 4යි බී කියලා තමයි නිසිනි අපිට උත්තරේ දෙන්නේ අපි බලමු හරි උත්තරේ නෙමෙයි අපිට ලබා දීලා තියෙන මේ අවස්ථාවේදී හරි උත්තරේ වන්නේ ඒ දුටු ගැමුණු කුමාරයා තමයි නිවැරදි උත්තරේ වන්නේ ඉතින් නිසිනිට ලකුණු හම්බ වෙන්නේ නැහැ මේ ප්‍රශ්නෙට ඔබට දැන් ඉතුරු වෙලා තියෙනවා අතිරේක දෙවනි ප්‍රශ්න ඔබ ලබා ගන්න කැමතිද හොඳයි එහෙනම් අපි බලමු හොඳට හිතලා බල උත්තර දෙන්න හරි ගියොතින් ලකුණු 30ක් එකතු කර ගන්න පුළුවන් ළමා චිත්‍රපටයක් ලෙස වර්ගීකරණය කළ හැක්කේ ඒ ටයිටස් තොටවත්තයන් අධ්‍යක්ෂණය කළ හඳයා බී තිස්ස ලියන සූරිය අධ්‍යක්ෂණය කළ පුංචි බබා සී කේ ඒ ඩබ්ලිව් පෙරේරා අධ්‍යක්ෂණය කළ ජනක හා මංජු ඒ කියලා තමයි නිසිනි අපිට කියන්නේ තව තප්පර 2ක් තියෙනවා අපි බලමු හරිද උත්තරේ කියලා. ඊවැරදි උත්තරේ තමයි අපිට ලබා දීලා තියෙන්නේ හඳය බල්ලා තියනවාද?
බලලා තියෙනවා. හොඳයි. එහෙනම් නිසිනිට දෙවෙනි අතිරේක ප්‍රශ්නට ලකුණු 30ක් එකතු වුණා. ඒ වගේම දැන් ඇඩ් ලැබෙන ප්‍රශ්න අවසානයේ පළමු අටේ ලකුණු 24ක් විදිහට තමයි ලකුණු පූර්වයේ සටහන් වෙලා තියෙන්නේ. ඊළඟට ඉන්නේ කවුද? නිතින්දු පුතා. නිතින්දු ඔබ කැමති කුමන ප්‍රශ්න කට්ටිය තෝරගන්නද? 3 4 5 6 කියන ප්‍රශ්න කට්ටල ඉතුරු වෙලා තියෙනවා. තුන්වෙනි ප්‍රශ්න පත්‍ර කට්ටලේ? තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ තමයි තෝරගන්න. එහෙනම් බලමු නිතින්දු තෝරගන්නවා තුන්වෙනි ප්‍රශ්න කට්ටලේ ඔහුට ලැබෙන පළවෙනි ප්‍රශ්නේ කුමක්ද කියලා අපි බලමු. හේෂාරවය යනුවෙන් හඳුන්වන්නේ A. හංසයන්ගේ හඬ නැගීමයි B. අශ්වයන් නගන හඬයි C. මොනර රංචුවකගේ හඬ නැගීමයි. ඒ කියලා අපිට පුතා උත්තර දෙනවා. අපි බලමු හරි උත්තරේද දීලා තියෙන්නේ කියලා. නිවැරදි උත්තරේ නෙමෙයි මේ අවස්ථාවේදී ලබා දීලා තියෙන්නේ. නිවැරදි උත්තරේ B. ඒ කියන්නේ අශ්වයන් නගන හඬ තමයි නිවැරදි උත්තරේ වන්නේ. ඉතින් අපේ නිතිඳු පුතා කැමතිද දැන් අතිරේක ප්‍රශ්නයක් වෙත යොමු වන්න අවස්ථාව තියෙනවා. ඔබ කැමති නම් කැමතිද? අතිරේක එකද කැමති දෙකද? දෙක. දෙවනි අතිරේක ප්‍රශ්නය තමයි නිතිඳු පුතා තෝරගන්නේ. එහෙනම් අපි බලමු ලකුණු 30ක් එකතු කරගන්න පුළුවන් හරි උත්තරේ අපිට දුන්නොත්. මුල් වරට සිරිපා කරුණාකරන ලාබාල අය හඳුන්වන්නේ A. කුඩු කේඩුකාරයා යනුවෙනි B. කැකුලා යනුවෙනි C. කිරිකෝඩු යනුවෙනි. C කියලා අපිට උත්තරේ දෙනවා. අපි බලමු තව තප්පර 6ක් ඉතුරු වෙලා තියෙනවා. උත්තරේ හරිද කියලා අපි බලමු. උත්තරේ තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ලකුණු 30ක් එකතු කරගන්නවා. එහෙනම් ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මෙන්න. දේ දුන්න පිළිබඳ වැරදි ප්‍රකාශය මින් කුමක්ද? A. උදේ කාලයේ නැගිනහිර අහසේ දැකිය හැකිය. B. කුඩා වැහි බිඳු මත හිරුවෙලිය වැටීමෙන් නිර්මාණය වේ. C. මෙහි හැඩය අඩ කවාකාරය. A.ද B.ද C.ද හරි උත්තරේ තප්පර 10ක් තියෙනවා. B කියලා තමයි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු හරි උත්තරේ මොකක්ද කියලා. මේ හරි උත්තරේ වන්නේ A. ඒ කියන්නේ උදේ කාලයේ නැගිනහිර අහසේ දැකිය හැකිය කියන එක තමයි නිවැරදි උත්තරේ වන්නේ. ඉතින් ඔබට දෙවනි ප්‍රශ්නෙට ලකුණු හම්බ වෙන්නේ නැහැ. එහෙනම් ඔබ සූදානම්ද ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නෙට? ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න. ශ්‍රී ලංකාවේ වැඩිම දිස්ත්‍රික්ක ගණනක් පිහිටි පළාත වන්නේ A. මධ්‍යම පළාත B. උතුරු පළාත C. නැගිනහිර පළාත. B කියලා අපිට නිතිඳු උත්තර දෙනවා. අපි බලමු නිතිඳුගේ උත්තරේ හරිද කියලා. නිවැරදි උත්තරේ තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් තවත් ලකුණු 15ක් එකතු කරගන්නවා. දැන් ඉතුරු වෙලා තියෙනවා පළවෙනි අතිරේක ප්‍රශ්නය. හරියට උත්තර දුන්නොත් ලකුණු 20ක් එකතු කරගන්න පුළුවන්. ඔබට දැන් තියෙනවා ලකුණු 48ක් ලකුණු පුවරුවේ. කැමතිද පළවෙනි අතිරේක ප්‍රශ්නෙට උත්තර දෙන්න? කැමති. එහෙනම් හොඳට හිතලා බල උත්තර දෙන්න. මෙන්න ඔබට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය. මාළු ටැංකියක ජල පෘෂ්ඨය ඔස්සේ මාළු ටැංකියේ පැත්තක සිට ටැංකියේ සිටින මාළුවකු දෙස බැලූ විට එම මාළුවා පෙනෙන්නේ A. මාළුවා සිටින සැබෑ ගැඹුරෙන් මාළුවා සිටින සේය. B. මාළුවා සිටින ගැඹුරට වඩා පහත ස්ථානයක මාළුවා සිටින බවය. C. මාළුවා සිටින ගැඹුරට වඩා ඉහළ ස්ථානයක මාළුවා සිටින බවය. C කියලා අපිට ඉක්මනටම උත්තරේ දෙනවා. තව තප්පර 6කුත් ඉතුරු වෙලා තියෙනවා. බලමු උත්තරේ හරිද කියලා. ඔබ ඉතාමත් සාර්ථකව නිවැරදි පිළිතුරු තමයි ලබා දීලා තියෙන්නේ. ඔබට ලැබුණු අතිරේක ප්‍රශ්න දෙකටම ඔබ නිවැරදිව පිළිතුරු ලබා දුන්නා. ඉතින් ඔබට ලැබෙන ප්‍රශ්න අවසානයේ ලකුණු 68ක් කියලා තමයි ලකුණු පුවරුවේ සටහන් වෙන්නේ. ඉතාමත් හොඳයි. හොඳයි, අපිට තව තරගකරුවන් 3 දෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ තිනුලි, සෙනිතු, ඒ වගේම සෙනුක පුතා 3 දෙනාම ඉන්නවා උත්තර දෙන්න. නමුත් ඊට කලින් අපි පුංචි විවේකයක් ලබා ගන්න තමයි දැන් හදන්නේ. So we are going to go in for a short commercial break, but we will be right back. So stay with us. Welcome back. You are here with us at the ITN Satra Smart Mind Quiz program, and we were halfway through our first round of questions, and we have 3 more little girls and boys to answer the questions.
But before that, I want to tell you about some of the prizes that you'll be getting if you emerge the winner of our first round. ඉතින් අපි ITN සතර Smart Mind වැඩසටහනේ පළමු තරඟවතේ ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාවට ITN ආයතනයෙන් රුපියල් 3000ක මුදල් තියාගයක් හිමි වෙනවා. ඒ වගේම දෙවන ස්ථානය ගන්න දුව හෝ පුතාට රුපියල් 2000ක මුදල් තියාගයක් හිමි වෙනවා. ඒ වගේම තුන්වන ස්ථානය සහ හතරවන ස්ථානය ගන්න දරුවාට අපි රුපියල් 1500ක මුදල් තියාගයක් හිමි වෙනවා කියලා මතක තබා ගන්න ඕනේ. වගේම අපේ 5 වන සහ 6 වන ස්ථාන ගන්න දරුවන්ට රුපියල් 1000ක මුදල් ත්‍යාගය ගානේ හම්බ වෙනවා කියලා මතක තබා ගන්න ඕනේ. ඉතින් හොඳට හිතලා බලලා උත්තර දෙන්න. පළමු ප්‍රශ්න වටෙන් පස්සේ අපේ දෙවෙනි ප්‍රශ්න වටයක් තියෙනවා. ඒකෙදි තවත් ඔබට ත්‍යාග ලබා ගන්න පුළුවන් ITN ආයතනයේ නේ වගේම සතර ආයතනවලුත් ඔබට තෑගි බෝග ගොඩක් හම්බ වෙනවා. හොඳයි. මීළඟට ඉන්නවා අපේ තිනුලි දුව. තිනුලි තමයි මීළඟට අපේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. තිනුලිට ඉතුරු වෙලා තියෙනවා 4 5 6 කියන ප්‍රශ්න කට්ටල 3න් එකක්. තිනුලිට තෝරගන්න පුළුවන් මොකටද කැමති? පහ. පස්වෙනි ප්‍රශ්න කට්ටලේ තමයි අපේ තිනුලි දුව තෝරගන්නේ. නම් බලමු තිනුලිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. අඳුනාවක් ලෙසට රාත්‍රියට කෑ ගසන්නේ ඒ බකමූණාය, B උලලේනාය, C වවුලාය. තප්පර 10ක් තියෙනවා. B B B කියලා තමයි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු කාලේ ඉවරුනාම හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. නිවැරදි පිළිතුර තමයි අපිට ලබා දීලා තියෙන්නේ. ලකුණු 5ක් එකතු කර ගන්නවා. දැන් අපේ තිනුලි දුව කැමතිද අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න? කැමති. එකද දෙකද? extra 2. extra 2. හොඳයි. දෙවනි අතිරේක ප්‍රශ්න තමයි තිනුලි තෝරගන්නේ. බලමු අයිට ලැබෙන අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා. පාද ගණන අනුව සතුන් වර්ග කිරීමේදී පාද 10ක් ඇති සතෙකු වන්නේ මින් කවුරුන්ද? A කකුලුවා, B ගෝනුස්සා, C කිනිතුල්ලා. ඒ ඒ ඒ කියලා තමයි තිනුලි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු තිනුලිගේ උත්තරේ හරියයිද වැරදි වෙයිද කියලා. නිවැරදි උත්තරේ තමයි අපිට ඉක්මනටම ලබා දීලා තියෙන්නේ ලකුණු 30ක්. එකතු කර ගන්නවා ඉතාමත් සාර්ථකව. මීළඟට ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය මෙන්න. නිර්මාංශ ආහාර ගන්න අයෙකුගේ ශරීරයට මාංශ ජනක ධාතු හෙවත් ප්‍රෝටීන ලබා ගැනීම සඳහා ආහාරයට ගත යුත්තේ A සෝයා බෝංචි, දඹල ආදියයි, B කැරට්, බීට්‍රූට් ආදියයි, C කැකිරි වට්ටක්කා ආදියයි. ඒ ඒ කියලා තමයි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 10ක් අය එකතු කර ගන්නවා. එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න. මගේ අම්මා මා වගේ තව දෙදෙනෙකු වැදුවා නම් මේ බිමේ එකපාර සුද්දෙකුටවත් ඉන්න ඉඩ තියන්නේ නෑ යයි හඬ නැගුවේ A වීර කැප්පෙටි පොළය, B වීදිය බණ්ඩාරය, C වීර පුරන් අප්පුය. C C කියලා අපිට ඉක්මනට උත්තරේ දෙනවා. තව තප්පර 7ක් තියෙනවා. අපි බලමු හරි උත්තරේද අපිට දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. දැනට ලැබිච්ච ප්‍රශ්න ඔක්කොටම අපිට හරියට උත්තර දීලා තියෙනවා අපේ තිනුලි දුව. තව එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. කැමතිද ලබා ගන්න? හොඳයි. එහෙනම් ඔබට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය මෙන්න. කුඹුරක ලියැද්දකින් තවත් ලියැද්දකට ජලය ගලා යාම සිදුවන්නේ A සොරවක් හරහාය, B වක්කඩක් හරහාය, C අමුණක් හරහාය. B B කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු තප්පර 6ක් තියෙනවා. කාලය ඉවරුනාම උත්තරේ හරිද කියලා අපි බලමු. නැවතත් අපිට නිවැරදි උත්තරේ තමයි තිනුලිය ලබා දීලා තියෙන්නේ. ඔක්කොම ප්‍රශ්න වලට ඇට ලැබිච්ච නිවැරදි පිළිතුරු ලබා දීලා ප්‍රශ්න පහ අවසානයේ තිනුලිට ලකුණු 82ක් විදියට ලකුණු පූර්වයේ සටහන් වෙනවා. ඉතාමත් හොඳයි. ඊළඟට ඉන්නවා අපේ සෙනිතු පුතා. සෙනිතුට ඉතුරුලා තියෙනවා 4 හෝ 6 කියන ප්‍රශ්න කට්ටල දෙකෙන් එකක් ඔබට තෝරගන්න පුළුවන්. කැමති මොකටද? 4. 4 වෙනි ප්‍රශ්න කට්ටලේ තමයි අපේ සෙනිතු පුතා තෝරගන්නේ. එහෙනම් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න. කුංච නාදය නගන්නේ A කුරුල්ලන්ය, B ඇතුන්ය, C මුවන් හා ගෝනුන් විසින්ය. B B කියලා අපිට උත්තරේ දෙනවා ඉක්මනටම. තව තප්පර 7ක් තියෙනවා. අපි බලමු උත්තරේ හරිද කියලා. වැරදි පිළිතුරු ලබා දීලා තියෙනවා. ඔබ කැමතිද දැන් අතිරේක ප්‍රශ්නයක් වෙත යමු වන්න? ඔව්. එකද දෙකද? එක. එක. පළවෙනි අතිරේක ප්‍රශ්නය තමයි සෙනිතු තෝරගන්නේ. එහෙනම් බලමු සෙනිතුට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා.
ජලය හා බැඳුණු සිරිත් අතර මියගිය පසු මෘතදේහය නෑවීම සිදු කරනු ලබන්නේ A කතෝලික ආගමිකයන් විසිනි B හින්දු භක්තිකයන් විසිනි C ඉස්ලාම් භක්තිකයන් විසිනි A B සිද්ධ හරි උත්තරේ C C කියලා තමයි අපිට උත්තරේ දෙන්නේ අපි බලමු තව තප්පර පහක් තියෙනවා උත්තරේ හරිද කියලා බලමු අපිට නිවැරදි පිළිතුර ලබා දීලා තියෙනවා ලකුණු 20ක් එකතු කර ගන්නවා ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මෙන්න කයරු මුල් සඳහා උදාහරණයක් ලෙස දැක්විය හැක්කේ A වැටකෙයියා B නුග C ගම්මිරිස් B B B කියලා තමයි අපිට පුතා උත්තර දෙන්නේ අපි බලමු හරිද කියලා අපිට නිවැරදි පිළිතුර නෙමෙයි ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර A වැටකෙයියා තමයි නිවැරදි පිළිතුර වන්නේ. ඉතින් ඔබට ලකුණු හම්බ වෙන්නේ නැහැ දෙවනි ප්‍රශ්නෙට. එහෙනම් ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය මෙන්න. මාගේ මේ ව්‍යායාමයේ හුදෙක් රජසැප පිණිස නොව බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සඳහා යනුවෙන් ප්‍රකාශ කළේ A දේවානම්පියතිස්ස මහරජතුමාය B දුටුගැමුණු මහරජතුමාය C මහා පරාක්‍රමබාහු රජතුමාය. ඒ ඒ කියලා අපිට උත්තරේ ලබා දෙනවා අපි බලමු හරිද වැරදිද කියලා. නිවැරදි පිළිතුර වන්නේ B. ඒ කියන්නේ දුටුගැමුණු මහරජතුමා තමයි නිවැරදි පිළිතුර වන්නේ. ඉතින් ඔබට ලකුණු හම්බ වෙන්නේ නැහැ තුන්වෙනි ප්‍රශ්නෙට. ඔබට ඉතුරු වෙලා තියෙනවා කැමැතිනම් ලබා ගන්න පුළුවන් දෙවැනි අතිරේක ප්‍රශ්නය හරි ගියොත් ලකුණු 30ක් ගන්න පුළුවන්. කැමතිද? කැමතියි. කැමති. එහෙනම් හොඳට හිතලා බලලා උත්තර දෙන්න ඕනේ. සෙනෙතු පුතා මෙන්න ඔබට ලැබෙන දෙවනි අතිරේක ප්‍රශ්නය. ටයිටස් තොටබත් අධ්‍යක්ෂකවරයාගේ හඳයා චිත්‍රපටයේ හඳයා ලෙස හඳුන්වනු ලබන්නේ A වසු පැටියෙකි B අලි පැටියෙකි C පෝනියෙකි. C C කියලා අපිට උත්තරේ දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. That was a very confident answer I saw. So you'll get 30 points for your second extra question. Very good. හොඳයි සෙනෙතු පුතාට ලැබිච්ච ප්‍රශ්න අවසානයේ අපේ සෙනෙතු පුතා ලකුණු 56ක් ලබාගෙන තියෙනවා. ඒ විදිහට තමයි ලකුණු පූර්වයේ ලකුණු සටහන් වෙලා තියෙන සෙනෙතුගේ ප්‍රශ්න පහ ඉවර වෙනකොට. ඊළඟට ඉන්නේ කවුද? සෙනුක. සෙනුක පුතා ඔබට ඉතුරු වෙලා තියෙනවා 6 වෙනි ප්‍රශ්න කට්ටලය. ඔබ සූදානම් නම් අපිට බලන්න පුළුවන් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා සූදානම්ද? හොඳයි ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න. තප්පුලනවා යයි කියන්නේ A ඌරන් විසින් නගන්නා වූ හඬකි B ගවයින් විසින් නගන්නා වූ හඬකි C බැටළුවන් විසින් නගන්නා වූ හඬකි. B කියලා අපිට ඉක්මනට උත්තරේ දෙනවා අපි බලමු උත්තරේ හරිද කියලා. තමයි අපිට ලබා දීලා තියෙන්නේ පළවෙනි ප්‍රශ්නෙට හරියට උත්තර දුන්නා. දැන් අවස්ථාව තියෙනවා කැමැතිනම් අතිරේක ප්‍රශ්නයක් ලබා ගන්න. කැමතිද? එකද දෙකද? පළවෙනි අතිරේක ප්‍රශ්නෙට තමයි අපේ සෙනුක පුතා යමුවන්නේ. අපි බලමු ඔහුට ලැබෙන පළවෙනි අතිරේක ප්‍රශ්නය මොකක්ද කියලා. කිරි කොරහ නැටීම යන ශාන්ති කර්මය දක්නට ලැබෙන්නේ A පහත රට ශාන්ති කර්මවලදීය B උඩ රට ශාන්ති කර්මවලදීය C ආදිවාසීන් හෙවත් වැඩි ජනයා අතරය. C කියලා අපිට ඉක්මනටම උත්තරේ දෙනවා. තවත් අපරාට කුත් ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු උත්තරේ හරිද කියලා. නැවතත් ඉවරදි පිළිතුර ලබා දීලා තිනවා. ලේසිද ප්‍රශ්නේ? හොඳයි. ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නේ මෙන්න. දැන් ඔබට ලකුණු 25ක් කියලා තමයි ලකුණු පුරුවේ සටහන් වෙලා තියෙන්නේ. ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නෙට හරියට උත්තර දුන්නොත් තව ලකුණු 10ක් එකතු කර ගන්න පුළුවන්. තොරතුරු හුවමාරු කරගත හැකි ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍යයක් වන්නේ A ජංගම දුරකථනය B පෝස්ටර් C අත්පත්‍රිකා. ඒ කියලා නැවතත් අපිට ඉක්මනට උත්තර දෙනවා. අපි බලමු හරි උත්තරේද දීලා තියෙන්නේ කියලා. නැවතත් අපිට ලබා දීලා තියෙනවා ඔබට ලැබෙන තුන්වෙනි ප්‍රශ්නය. එහෙනම් මෙන්න මේක. කෙනෙකුගේ අස්ථි පද්ධතියේ වේදනා සහ ආබාධවලට බොහෝ විට හේතු වන්නේ A අපත්‍ය ආහාර වර්ග ගැනීමය B වැරදි ඉරියව් වලින් AA කටයුතු වල යෙදීමය C ව්‍යායාම් වල යෙදීමය. B කියලා නැවතත් ඉතාමත් ඉක්මනට උත්තරේ ලබා දෙනවා. බලමු හරි උත්තරේද අපිට දීලා තියෙන්නේ කියලා.
තමයි අපිට ලබා දීලා තියෙන්නේ දැනට ලැබිච්ච ප්‍රශ්න. ඔක්කොටම හරියට උත්තර දීලා තියෙනවා. තව එක අතිරේක ප්‍රශ්නයක් ඉතුරුලා තියෙනවා. කැමතිද ගන්න? කැමති. හොඳයි. එහෙනම් හොඳට හිතලා බලලා උත්තර දෙන්න. හරියට අකුණු 30ක් එකතු කර ගන්න පුළුවන්. කෙස්කහ පවා වෙන රටවල මිනිසුන්නේ උස් නිදහස පිණිස සටනට සැරසෙන්නේ හිස් මුල තිබෙද්දිත් මේ වග නොතකන්නේ ඇස් ගෙඩි වලට හෙන ගහලද සිහලුන්නේ කවිය රචනා කළේ ඒ Tibet Jatika S. Mahinda Himianya, B. P. B. Alvis Pereira Kivindunya, C. Marcelino Jayakodi Piyathumanya. C. C. Kela Apita Uttare Denama Api Balamu, Kalaya Avasanu Nama Hari Uttare Da Apita Laba Dila Tiyenne Kiyala. Me Avasthavedi Oba Nivaredi Uttare Neme Dila Tiyenne, Nivaredi Uttare A. Tibet Jatika S. Mahinda Himian Tama Ihata Kaviya Rachana Kala Tiyenne. නමුත් ඔබ ඉතාමත් සාර්ථකව අපිට ප්‍රශ්නවලට උත්තර දුන්නා. ඔහුට ලැබෙන ප්‍රශ්න පහ අවසානයේ ඔහුට ලකුණු 20ක් විදියට තමයි ලකුණු පූර්වේ ලකුණු සටහන් වෙලා තියෙන්නේ. අපේ දුවල පුතාලා ඔක්කොමලා පළමු ප්‍රශ්න වටේ ප්‍රශ්නවලට හොඳට උත්තර ලබා දුන්නා. අපි බලමු පළමු ප්‍රශ්න වටේ අවසානයේ ලකුණු අපේ දුවල පුතාලා අරගෙන තියෙන්නේ කොහොමද කියලා. නමුත් ඊට කලින් අපි පුංචි විවේකයක් ලබා ගන්නවා. We'll be back after a short break. Stay with us. This is ITN Satra Smart Mind Quiz Program. වසර 42ක් පුරාවට දැයි දූ දරුවන්ට දැනුම බෙදා දුන් සතර ආයතනයත් එක්ක තමයි ITN අපි ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ. ඉතින් බෙහෙවින්ම සූතිවන්ත වෙන ගමන් සතර ආයතනෙට හැමෝටම කියන්න ඕනේ අපේ පුංචිම පුංචි පෙන්ෂන්ට තියෙනවා සතර වෙතින් සතර පෙන්ෂා පුවත්පත පෙරපාසල් දරුවන්ට තියෙනවා සමනල සතර එක ශ්‍රේණියට සිඟිති සතර දෙක ශ්‍රේණියට මිහිරි සතර ඒ වගේම තුන ශ්‍රේණියට තියෙනවා ටික්කිරි සතර පුවත්පත හතර ශ්‍රේණියට හතර සතර පහ ශ්‍රේණියට පහ ශිෂ්‍යත්ව සතර සහ 11 ශ්‍රේණියට සාමාන්‍ය පෙළ සතර කියලා පුවත්පත් රාශියක් මාසිකව සතර ආයතනයේ වෙතින් ඔබ වෙත ගෙනෙනවා. ඉතින් බෙහෙවින්ම සූති නැවතත් සතර ආයතනයට අපි ITN අපිත් එක්ක අත්වල් බැඳගෙන ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ඔබ වෙත ගෙනෙන්න අපිට උදව් කරන එක සම්බන්ධයෙන් ඉතින් අපේ පළමු ප්‍රශ්න වටේ පැතුවා ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ අද දිනේ වැඩසටහනේ. ඉතින් මන් ළඟ තියෙනවා දැන් කවුද කොහොමද අපේ පුංචි දුවල පුතාලා ලකුණු අරගෙන තියෙන්නේ කියලා. ලකුණු 82ක් අරගෙන ඉතාමත් සාර්ථකව පළමු ප්‍රශ්න වටේ සියලුම ප්‍රශ්න වලට හොඳට උත්තර දීලා අපේ තිනුලි දුව තමයි පළමු ප්‍රශ්න වටේ පළමු ස්ථානයට පත් වෙලා තියෙන්නේ. පළමු ප්‍රශ්න වටේ අවසානයේ මුදල් ත්‍යාග ලබා දෙනවා අපේ පුංචි දුවල පුතාලාට. ඉතින් පළමු ස්ථානයට ඇවිල්ලා තියෙනවා අපේ පළමු ප්‍රශ්න වටේ අපේ තිනුලි දුව. ඉතින් තිනුලි දුවට තියෙනවා රුපියල් 3000ක මුදල් ත්‍යාගයක් මගේ අතේ. ITN අපි හැමෝගෙම ඔබට රුපියල් 3000ක මුදල් ත්‍යාගයක් මම මේ අවස්ථාවේ පිරිනමනවා. මීළඟට හිමන්දි දුවට රුපියල් 2000ක මුදල් ත්‍යාගයක් මගේ අතේ තියෙනවා. ITN අපි හැමෝගෙම ඔබට රුපියල් 2000ක මුදල් ත්‍යාගයක්. තුන්වන ස්ථානෙට පත් වෙලා හිටිය අපේ නිතිඳු පුතා. නිතිඳුට තියෙනවා රුපියල් 1500ක මුදල් ත්‍යාගයක් මගේ අතේ. හතරවෙනි ස්ථානයේ ඉන්නේ අපේ සෙනිතු පුතා. සෙනිතුටත් තියෙනවා රුපියල් 1500ක මුදල් ත්‍යාගයක්. මීළඟට ඉන්නවා අපේ නිසිනි. නිසිනි දුව තමයි පස්වෙනි ස්ථානෙට පත් වෙලා තියෙන්නේ. රුපියල් 1000ක මුදල් ත්‍යාගයක් තියෙනවා ඔබට. ඊළඟට හයවෙනි ස්ථානයේ ඉන්නවා අපේ කවුද? සෙනුක පුතා. සෙනුකටත් මගේ අතේ රුපියල් 1000ක මුදල් ත්‍යාගයක් තියෙනවා. ඉතින් පළමු ප්‍රශ්න වටේ අවසන් වුණා. නමුත් තව ප්‍රශ්න වටයක් තියෙනවා අපේ දෙවැනි ප්‍රශ්න වටේ. දෙවැනි ප්‍රශ්න වටේ අවසානයේ දිනන දුවට හෝ පුතාට සතර ආයතනින් රුපියල් 10000ක මුදල් ත්‍යාගයක් හිමි වෙනවා. ඒ වගේම ITN අපෙන් ජයග්‍රාහකයාට රුපියල් 5000කුත්, දෙවැනියාට රුපියල් 3000කුත්, ඒ වගේම තුන්වැනියාට රුපියල් 2000කත් මුදල් ත්‍යාගයක් හිමි වෙනවා. ඉතින් එහෙනම් අපේ දෙවැනි ප්‍රශ්න වටේ අපි පවත්වන්නේ ස්නීක්ස් ඇන්ඩ් ලැඩර්ස් ආකාරයට. අපි බලමු අපේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ දෙවැනි ප්‍රශ්න වටේ අපි පවත්වන්නේ කොහොමද, අපේ දුවල පුතාලා උත්තර දෙන්න ඕනේ කොහොමද කියලා අපි බලමු. Well, this is ITN Satra Smart Mind Quiz Program and we are ready to get started with our second round of questions. ඉතින් අපේ දෙවන ප්‍රශ්න වාටි අපි පවත්වන්නේ snakes and ladders board game එක විදිහට. හැමෝම සෙල්ලම් කරලා තියෙනවද snakes and ladders?
හොඳයි එහෙනම් බොහොම සරලයි ඔබට ප්‍රධාන ප්‍රශ්න තුනයි මේ ප්‍රශ්න වටේ කනෙක්ට් හිමිවන්නේ ඉතින් අපේ පළමු ප්‍රශ්න වටේ ජයග්‍රහණය කරපු තිනුලි තමයි මුලින්ම කැමැති ප්‍රශ්න කටලේ තෝරගන්න ඕනේ ඔබ හොඳට හිතලා බලලා ඔබට වැඩිම ලකුණු ලබා ගන්න පුළුවන් ප්‍රශ්න කටලේ තමයි තෝරගන්නට ඕනේ ඉතින් ඔබට රූපවාහිනියේ තිරේ දිස් වෙයි ඔබ කොහොමද ප්‍රශ්න කටල 6 තියෙන්නේ ඔබට ප්‍රශ්න තුනක් හිමිවෙනවා පළමු ප්‍රශ්නයට නිවැරදිව පිළිතුරු ලබා දුන්නොත් ඔබට ලකුණු 25ක් ලබා ගන්න පුළුවන් හදිස්සියේවත් ඔබගේ පළමු ප්‍රශ්නේ උත්තරේ වැරදුනොත් නායදිගේ පල්ලහට ඇවිල්ලා ඔබට ලකුණු 10ක් අඩු වෙනවා දෙවෙනි ප්‍රශ්නයත් වැරදුනොත් තව ලකුණු 10ක් අඩු වෙන්නේ නැහැ එතනම ඉන්නවා හැබැයි හරි ගියොත් එතන තියෙන ඉනිමඟ දිගේ උඩට නැගලා ඒ අදාළ ලකුණු ප්‍රමාණය ලබා ගන්න ඕනේ ඉතින් හොඳට මේ ස්ක්‍රීන් එක දිහා බලලා ඔබට වැඩිම ලකුණු ලබා ගන්න පුළුවන් ප්‍රශ්න කටලේ තමයි තිනුලි තෝරගන්නට ඕනේ ඉතින් හැමෝටම තේරෙනවද කොහොමද ප්‍රශ්න කටල තෝරගන්න ඕනේ ලකුණු හම්බ වෙන්නේ කොහොමද කියලා තේරුණා හොඳයි තිනුලි ඔබ කැමති එහෙනම් කුමන ප්‍රශ්න කටලේ තෝරගන්නද 6 තිනුලි තෝරගන්නම 6 වෙනි ප්‍රශ්න කටලේ මහාචාර්ය සෙනරත් පරණවිතාන ශූරීන් යනු ඒ බෞද්ධ ධර්මයේ පිළිබඳ විශේෂ උපාධි ලබාගත් අයකි බී පුරා විද්‍යාව පිළිබඳව විශේෂඥ දැනුමක් ඇත්තේකි සී පාලි හා සංස්කෘත භාෂා පිළිබඳ ප්‍රවීණයකි ඒද බීද සීද හරි උත්තරේ ඔබට තප්පර 10ක් තියෙනවා සී කියලා තමයි අපිට උත්තරේ ලබා දෙන්නේ තිනුලි අපි බලමු තිනුලගේ උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමෙයි අපිට ලබා දීලා තියෙන්නේ නිවැරදි පිළිතුර බී පුරා විද්‍යාව පිළිබඳ විශේෂඥ දැනුමක් ඇති පුද්ගලයෙක් තමයි මහාචාර්ය සෙනරත් පරණවිතාන ශූරීන් කියලා කියන්නේ. ඉතින් ඔබ නයාදිගේ පල්ලෙහාට ගිහලා ලකුණු 10ක් අඩු වෙලා තියෙනවා. ඔබට තව ප්‍රශ්න දෙකක් තියෙනවා. අපි බලමු ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය කුමක්ද කියලා. බයිසිකලයක පැඩල් වලට සම්බන්ධ දැති රෝදේ හා පසුපස රෝදේට සම්බන්ධ දැති රෝදේ ඇති දැති සංඛ්‍යා සැලකූ විට ඒ රෝද දෙකේම ඇති දැති සංඛ්‍යාවන් සමානය බී රෝදයට සම්බන්ධ දැති රෝදේ දැති සංඛ්‍යාව වැඩිය සී රෝදයට සම්බන්ධ දැති රෝදේ දැති සංඛ්‍යාව අඩුය ඒද බීද සීද හරි උත්තරේ බී කියලා තමයි තිනුලි අපිට කියන්නේ අපි බලමු තිනුලගේ උත්තරේ හරිද වැරදිද කියලා නිවැරදි පිළිතුර නෙමේ අපිට ලබා දීලා තියෙන තිනුලි නිවැරදි පිළිතුර සී ඉතින් ඔබට ලකුණු අඩු වැඩිවීමක් සිද්ධ වන්නේ නැහැ දැනට ඔබට ලකුණු පුරේ ලකුණු 62ක් විදිහට තමයි තියෙන්නේ එහෙනම් අපි බලමු ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය කුමක්ද කියලා BMICH ලෙස හඳුන්වන ගොඩනැගිල්ල වන්නේ A ශ්‍රී ලංකා නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ලයි B ශ්‍රේෂ්ඨ අධිකරණයයි C බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවයි C කියලා අපිට උත්තරේ ඉක්මනට ලබා දෙනවා අපි බලමු උත්තරේ හරිද කියලා තමයි ලබා දීලා තියෙන ලේසි ප්‍රශ්නයක් නේද හම්බුනේ හොඳයි ඔබ දැන් ඉනිමඟ දිගේ උඩට ගිහිල්ලා ලකුණු 20ක් එකතු කරගෙන ලකුණු පුරුවේ ලකුණු 92ක් විදියට තමයි ඔබට ලැබෙන ප්‍රශ්න තුන අවසානයේ අපිට ලකුණු පුරුවේ සටහන් වෙලා තියෙන්නේ ඊළඟට ඉන්න අපේ හිමන්දි දුව හිමන්දි කැමති කුමන ප්‍රශ්න කටලේ තෝරගන්නද හතරවෙනි ප්‍රශ්න කට්ටලේ හිමන්දි තෝරගන්නවා හතරවෙනි ප්‍රශ්න කට්ටලේ එහෙනම් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න දෙවන අග්බෝ රජතුමා විසින් ඉදිකරන ලද්දේ A කන්තලේ වැවහා ගිරිතලේ වැවයි B කලා වැවහා බලලු වැවයි C හුරුළු වැවහා කවුඩුල්ල වැවයි C කියලා තමයි හිමන්දි අපිට උත්තරේ දෙන්නේ අපි බලමු උත්තරේ හරිද කියලා සාවේ අපිට නිවැරදි පිළිතුර නෙමේ දීලා තියෙන නිවැරදි පිළිතුර A. ඒ කියන්නේ කන්තලේ වැවහා ගිරිතලේ වැව තමයි නිවැරදි පිළිතුර වන්නේ. ඉතින් ඔබට ලකුණු 10ක් අඩු වෙනවා. අපි බලමු හොඳට හිතලා බලලා උත්තර දෙන්න. ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මෙන්න. බෝවන රෝගයක් ගැන මුලින්ම දැනුම් දිය යුත්තේ A. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාටය B. ප්‍රදේශයේ පොලිස් ස්ථානාධිපතිතුමාටය C. ළඟම ඇති රෝහලේ ප්‍රධාන වෛද්‍යවරයාටය A. ඒ කියලා අපිට ඉක්මනටම උත්තරේ දෙනවා ටයිමර් එක පටන් ගන්නත් කලින් අපි බලමු උත්තරේ හරිද කියලා. නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ බෝවන රෝග ගැනමනේ මේ දවස්වල අහන්න ලැබෙන්නේ නේද? හොඳයි ඔබ නිවැරදි පිළිතුර ලබා දීලා අපේ ඉනිමඟ දිගේ උඩට ගිහලා ලකුණු 15ක් එකතු කරගෙන තියෙනවා. දැන් ඔබට ලකුණු 80ක් තියෙනවා. තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. මෙන්න ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය. මයිනහම තම රැකියා කටයුතු වලදී සම්බන්ධ කරගන්නේ A සපත්තු මහනාය B කම්මල් කරුවන්ය C බෙර තබ්ලා ආදිය සාදන අයය B කියලා නැවතත් අපිට ඉක්මනට උත්තරේ ලබා දෙනවා අපි බලමු උත්තරේ හරිද කියලා
ඔව් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ අපි බලමු දැන් හිමන්දිට තියෙනවා ලකුණු 100ක් අයට ලැබෙන ප්‍රශ්න තුන අවසානයේ නිවැරදිව තමත් හොඳට සාර්ථකව අපිට උත්තර ලබා දුන්නා ඊළඟට ඉන්න අපේ නිතිඳු පුතා නිතිඳු කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද අපි බලමු ඔබට ඉතුරුලා තියෙනවා 1 2 3 හෝ 5 කියන ප්‍රශ්න කට්ටල ඉතුරු වෙලා තියෙනවා දෙවැනි ප්‍රශ්න පත්‍ර කට්ටලේ දෙවන ප්‍රශ්න කට්ටලේ තමයි අපේ නිතිඳු පුතා තෝරගන්නේ හොඳයි ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න ශරීරයේ ඇතැම් තැන්වල ශරීරයේ මතුපිට ඇතිවන අලුහම් වලට හේතු වන්නේ A බැක්ටීරියා වර්ගයකි B වෛරස් වර්ගයකි C දිලීර වර්ගයකි C C C කියලා තමයි නිතිඳු අපිට උත්තරේ දෙන්නේ අපි බලමු ඔහුගේ උත්තරේ හරිද කියලා ශ්‍රී ලංකාවේ ලෝකාන්තයේ ලෙස නම් කර ඇති ස්ථානය නැරඹීමට යා යුත්තේ A. හෝටන් තැන්න ප්‍රදේශයට B. පිදුරු තලාගල කන්දට C. ගෝවින්ද හෙළ කන්දට ඒ කියලා තමයි නිතිදු අපිට උත්තරේ දෙන්න අපි බලමු උත්තරේ හරිද කියලා. ඊළඟ පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ ලෝකාන්තේ බලන්න ගිහින් තියනවද? ගිහිල්ලා නැහැ. හොඳයි. ඔබ නිවැරදි පිළිතුර ලබා දීලා තවත් ලකුණු 25ක් එකතු කරගෙන දැන් ලකුණු 118ක් අරන් තිනවා තවත් එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. හොඳට හිතලා බලලා උත්තර දෙන්න. පින්මද පුතුන් සියයක් ලදුවත් නිසරු ගුණ නැන බෙලෙන් යුතු පුතුමය ඉතාගරු මෙම කවිය ඇතුළත් ග්‍රන්ථය වන්නේ A. සිරිත්මල්දම B. සුභාෂිතය C. ලෝකෝපකාරය B කියලා අපිට ඉක්මනට උත්තරේ දෙනවා අපි බලමු කාලය ඉවරුනාම හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. උහුට ලැබිච්ච ප්‍රශ්න තුනටම නිවැරදි පිළිතුරු ලබා දීලා ලකුණු 25ව 3ක් එකතු කරගෙන ලකුණු පූර්වයේ ලකුණු 143ක් විදියට තමයි දැන් නිතිඳුට තියෙන්නේ. ඊළඟට ඉන්නවා අපේ සෙනිතු පුතා. සෙනිතු පුතාට දැන් ඉතුරු වෙලා තියෙනවා ප්‍රශ්න කට්ටල 1 3 හෝ 5. ඔබ කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? 3. 3වෙනි ප්‍රශ්න කට්ටලේ තමයි අපේ සෙනිතු පුතා තෝරගන්නේ. එහෙනම් ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න මේක. කොළඹ හුණුපිටියේ ගංගාරාම විහාරස්ථානයට සම්බන්ධ වාර්ෂික පෙරහැර හඳුන්වන්නේ A. දුරුතු පෙරහැර ලෙසය B. නවම් පෙරහැර ලෙසය C. ඇසළ පෙරහැර ලෙසය B කියලා අපිට උත්තරේ ලබා දෙනවා. තව තප්පර 5ක් දෙනවා. අපි බලමු කාලය ඉවරුනාම හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. ඉවර පිළිතුරු තමයි අපිට ලබා දීලා තියෙන්නේ ලකුණු 25ක් එකතු කරගන්න. ඔබට තව ප්‍රශ්න දෙකක් තියෙනවා. අපි බලමු ඔබට ලැබෙන දෙවැනි ප්‍රශ්නය මොකක්ද කියලා. සුදු පැහැති රුධිරය ඇති සතෙකි. A. ගැඩවිලා B. හූනා C. කැරපොත්තා C කියලා අපිට ඉක්මනටම නැවතත් උත්තරේ ලබා දෙනවා. අපි බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. ලබාදීලා තවත් ලකුණු 25ක් එකතු කරගන්නවා. ඉතින් දැන් බලමු සෙනිතුට ලකුණු 106ක් කියලා ලකුණු පූර්වයේ සටහන් වෙනවා. තවත් එක ප්‍රශ්නයක් තියෙනවා. මේකටත් හරියට උත්තර ලබා දුන්නොත් තව ලකුණු 25ක් එකතු කරගන්න පුළුවන්. ඔබට ලැබෙන අවසාන ප්‍රශ්නය මෙන්න. ශ්‍රී පාදයේ වන්දනා කරන සිරිපා වන්දනා සමය පවතින්නේ A. උඳුවා පෝය දින සිට වෙසක් පෝය දින දක්වාය B. දුරුතු පෝය දින සිට වෙසක් පෝය දින දක්වාය C. උඳුවා පෝය දින සිට පොසොන් පෝය දින දක්වාය A කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු උත්තරේ හරිද වැරදිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර තමයි ලබා දීලා තියෙන්නේ. තවත් ලකුණු 25ක් එකතු කරගෙන දැන් ලකුණු පූර්වයේ ලකුණු 131ක් විදියට තමයි සෙනිතුට ලකුණු අරගෙන තියෙන්නේ. තාමත් හොඳයි. ඊළඟට ඉන්නවා කවුද අපේ නිසිනි දුව. නිසිනි කැමති කුමන ප්‍රශ්න කට්ටලේ තෝරගන්නද? 1 තියෙනවා 5 තියෙනවා. පස්වෙනි ප්‍රශ්න කට්ටලේ තමයි නිසිනි තෝරගන්නේ. අපි බලමු එහෙනම් නිසිනිට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. සංචාරක පක්ෂියෙකු ලෙස හැඳින්විය හැක්කේ මින් කවරෙක්ද? A. අලු කෑදැත්තා B. සුදු රෙදි හොරා C. හබන් කුකුලා B කියලා තමයි නිසිනි අපිට උත්තරේ දෙන්නේ. අපි බලමු නිසිනිගේ උත්තරේ හරිද කියලා.
වැරදි උත්තරේ ලබා දීලා ලකුණු 25ක් එකතු කර ගන්නවා නිසිනි. ඔබට ලැබෙන එහෙනම් දෙවනි ප්‍රශ්නය මෙන්න මේක. විදුලි පරිපත ජාලයක් සම්බන්ධ කිරීමේදී පොළවට සම්බන්ධ කරන නැත්නම් භූගත කරන වාර්වල පාට වන්නේ A නිල් පාටය, B කොළ පාටය, C දුඹුරු පාටය. තප්පර 10ක් තියෙනවා. B B B කියලා තමයි අපිට නිසිනි උත්තර දෙන්නේ. අපි බලමු ඇගේ උත්තරේ හරිද වැරදිද කියලා. වැරදි පිළිතුර තමයි නැවතත් අපිට ලබා දීලා තියෙන්නේ. ඔබට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. මේකටත් හොඳට හිතලා බලලා හරියට උත්තරේ දුන්නොත් තවත් ලකුණු 25ක් එකතු කර ගන්න පුළුවන්. ලංකාවේ ඉල්මනයිට් ලබා ගන්නේ A මන්නාරම ප්‍රදේශයේනි, B එප්පාවල ප්‍රදේශයේනි, C පුල්මුඩේ ප්‍රදේශයේනි. C කියලා තමයි අපිට නිසිනි උත්තරේ දෙන්න. අපි වනු නිසිනිගේ උත්තරේ හරිද කියලා. නැවතත් අපිට නිවැරදි පිළිතුර ලබා දීලා ප්‍රශ්න තුනටම හරි උත්තරේ තමයි අපිට ලබා දීලා තියෙන්නේ. නිසිනිට දැන් ලකුණු 99ක් කියලා ලකුණු පූර්වයේ සටහන් වෙලා තියෙනවා. තව එක තරඟ කරුවෙක් ඉන්නවා. ඒ කවුද? අපේ සෙනුක පුතා. සෙනුක ඔබට ඉතුරුලා තියෙනවා. බලමු අපේ පළවෙනි ප්‍රශ්න කට්ටලිය. හොඳට හිතලා බල උත්තර දෙන්න. තුනටම හරියට උත්තර දුන්නොත් ලකුණු 25වත් තුනක් ගන්න පුළුවන්. ඔබට ලැබෙන පළවෙනි ප්‍රශ්නය මෙන්න. සොකරි නාට්‍යයේ ප්‍රධාන චරිතය A වෙදරාළයි, B ආණ්ඩිගුරුයි, C සොකරි නම් රූබර කාන්තාවයි. C කියලා අපිට උත්තරේ ඉක්මනට ලබා දෙන්න. අපි බලමු හරි උත්තරේද අපිට ලබා දීලා තියෙන්නේ කියලා. හරිතරේ ලබා දීලා ලකුණු 25ක් එකතු කර ගන්නවා. ඔබට ලැබෙන දෙවනි ප්‍රශ්නය මෙන්න. වර්තමානයේ දරුණු බෝවන රෝගයක් ලෙස ලොව පුරා පැතිර යන COVID-19 රෝගය සඳහා රටවල් කිහිපයක්ම ඒ වෙනුවෙන් ප්‍රතිශක්තිකරණ එන්නත් හඳුන්වා දී තිබේ. ඒ අතරින් ඉන්දියාවේ නිෂ්පාදිත එන්නතක් වන්නේ A සයිනොෆාම්, B ඇස්ට්‍රසෙනිකා, C ස්පුට්නික්. B කියලා නැවතත් අපිට ඉක්මනට උත්තරේ ලබා දෙනවා. හරි උත්තරේද දීලා තියෙන්නේ කියලා අපි බලමු කාලය අවසන් වෙනකොට. තමයි ලබා දීලා තියෙන ලේසි ප්‍රශ්නයක් නේද මේ දවස්වල. ඔබට තව එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. හොඳට හිතලා බල උත්තර දෙන්න. තව ලකුණු 25ක් හරි ගියොතින් එකතු කර ගන්න පුළුවන්. රටක අභ්‍යන්තර ප්‍රදේශවලට ඉතා අඩුවෙන්ම හානියක් වන ස්වාභාවික ආපදාව වන්නේ A ගම් වතුර ගැලීමය, B කඳු නායම් සිදුවීමය, C සුනාමි උදම් රැළ ගැසීමය. ඒ කියලා අපිට උත්තරේ ලබා දෙනවා. අපි බලමු ඔහුගේ උත්තරේ හරිද වැරදිද කියලා. අපිට නිවැරදි පිළිතුර නෙමේ ලබා දීලා තියෙන්නේ. නිවැරදි පිළිතුර වන්නේ C. ඒ කියන්නේ සුනාමි උදම් රැළ ගැසීම තමයි නිවැරදි පිළිතුර වන්නේ. ඉතින් ඔබට ඉනිමඟ දිගේ පල්ලෙහාට ගිහලා ලකුණු 10ක් අඩු වෙලා නමුත් ලකුණු පුරේ ලකුණු 60ක් විදිහට ප්‍රශ්න තුන අවසානයේ දිස් වෙනවා. ඉතින් ඒත් එක්කම අපේ දෙවනි ප්‍රශ්න වටේ සියලුම ප්‍රශ්න වලට අපේ දුවල පුතාලා උත්තර දීලා ඉවරයි. Welcome back to ITN Satro Smart Mind Quiz Program. I have with me the results of our second round of questions and I have with me who has won today's program, ITN Satro Smart Mind. But before I reveal the results, I have a very special message from Satro. ඉතින් හැමෝටම කියන්න ඕනේ පෙර පාසලේ සිට සාමාන්‍ය පෙළ දක්වා දරුවන්ට සියලුම විෂයන් සඳහා විෂය නිර්දේශයට අනුව සැකසූ සතර වැඩපොත් දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබට පුළුවන් මෙම පොත් 077 88 77 603 077 88 77 603 අංකයට ඇමතීමෙන් හෝ WhatsApp පණිවිඩයක් එවීමෙන් කුරිය සේවාව මගින් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් අරගන්න, කියවන්න, දැනගන්න, ජයගන්න සතර හැමෝටම මතක් කරනවා මේ විශේෂ සතර වැඩපොත් ලබාගෙන මේ දවස්වල ගෙදරින් දුවල පුතාලට හොඳට පාඩම් වැඩවලට උදව් කර ගන්න පුළුවන්. ඉතින් සතර ආයතනයටත් බෙහෙවින්ම සූතිමන්ත වෙන ගමින් මම දැන් කියන්න සූදානම් අපේ දෙවන ප්‍රශ්න වටේ අවසානයේ අද දිනේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ ජයග්‍රහණය කළ තියෙන්නේ කවුද කියලා. හොඳයි, එහෙනම් ලකුණු 143ක් අරගෙන අද දිනේ ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහන ජයග්‍රහණය කරන්නේ අපේ නිතින්දු පුතායි. I want to say a very big congratulations to all our little girls and boys. They answered their questions very well and they were very confident throughout and I think they will certainly have a very bright future ahead of them. So we want to say a very big congratulations to Nithindu ada dine ape ITN Satra Smart Mind wedasathane jayagrahakaya. Ithin obata vishesha tag ekak thiyena ape
සතන ආයතනේ නිත මං ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරන්නට කැමතියි. අද දින අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා සතර සමූහ සේවාවේ සභාපති අපේ චන්දසුම පෙරේරා මහත්මයා ITN මැදිරියට ඇවිල්ලා ඉන්නවා. ඉතාමත් ගෞරවයෙන් ආදරෙන් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා අපේ නිතුඳු පුතාට ඒ වගේම එන්න කියන වේදිකාවට චන්දසුම පෙරේරා මහත්මයා අතින් ඔබට ලැබෙන රුපියල් 10,000ක මුදල් ත්‍යාගය ලබා ගන්න කියලා මම නිතුඳු පුතාට එන්න කියන වේදිකාවට so congratulations to our little Nithindu. You did very well. You answered your questions very well. So congratulations from all of us at ITN as well as from all of us at Satara. එවාගේම චන්දසුම පෙරේරා මහත්තයා අපේ අනිත් දුවල පුතාලා හැමෝටම තෑගි බෝග ගොඩක් එක්ක තමයි අද ITN එකට ඇවිල්ලා ඉන්නේ. So once again, as I say, congratulations to all of you. I have with me some cash prizes for our winners from ITN as well today. ඉතින් අපේ නිතිඳු පුතා ලකුණු 143ක් අරගෙන අද දිනේ ජයග්‍රාහකයා බවට පත් වුණා. ඉතින් ITN අපෙන් ඔබට රුපියල් 5000ක මුදල් ත්‍යාගයක් හිමි වෙනවා. මේ අපි ITN හැමෝගෙම ඔබට රුපියල් 5000ක මුදල් ත්‍යාගයක්. ඒ වගේම අද දිනේ දෙවනි ස්ථානයේ අරගත්තේ අපේ සෙනිතු පුතා. සෙනිතුට තියෙනවා රුපියල් 3000ක මුදල් ත්‍යාගයක්. Congratulations to you as well. ඒ වගේම අද දිනේ තුන්වන ස්ථානයේ අරගෙන තියෙන හිමන්දි ලකුණු 100ක් අරගත්ත ඉතින් හිමන්දිට රුපියල් 2000ක මුදල් ත්‍යාගයක් ITN අපෙන් හිමි වෙනවා. So congratulations to all of you. I think all of you answered your questions very well today, very confident, and all of you have a very bright future ahead of you, I'm sure. So if all of you also want to join us at ITN and Satara, just like these little ones, you also can. I think ඔබට පුළුවන් ඕනෑම සතර පුවත්පතක් අරගෙන එහි තියෙනවා කූපන් පතක්. ඒ කූපන් පත පුරවලා සතර ආයතනෙට එවුවොතින් ඔබටත් පුළුවන් මේ පුංචි දුවල පුතාලා වගේම ITN සතර ස්මාර්ට් මයින්ඩ් වැඩසටහනේ මේ වගේ තරඟකරුවකු වන්නට ඔබටත් අවස්ථාව තියෙනවා. So hope you had fun today. Hope you learnt a lot today. As I said right at the beginning, knowledge is power. So we do hope that you learnt a lot from today's ITN Satara Smart Mind program, and we do hope that you would join us next week as well. So we have come to the end of our program for today, and we hope that you would have a fabulous week ahead of you, and this is goodbye from us for today.